තැපැල්පතිට කියන්න ජනාධිපති තීන්දුවකට එකඟ වෙන්නේ නැත්නම් මට අලුත් තැපැල්පති කෙනෙක් හොයන්න වෙයි කියලා. ඒ කාලේ අලුත් තැපැල්පති කෙනෙක් හොයාගන්න එක පැත්තක තියලා අපේ උන් අලුත් ජනාධිපති කෙනෙක් හොයාගත්තා. කොකුල් චමියා ඔබ දන්නවද මේ සුන්බුන් විපක්ෂ නස්කුන්ලා ටික ටිපර් වෙලා ඉන්නේ අයි කියලා? No idea. why are they ටිපර් වෙලා ඉන්නේ කොට උඩ අයියේ? අර රටක් ගොඩ ඉන්න නම් ආපදාවක් එන්න ඕනෙම කියලා ජපාන් වල තියෙනවනේ පට්ට ආදර්ශයක්. සුනාමි ආපදාව ආව රට ගොඩ ගියේ නෑ. ඒ උනාට හෙල්පින් හම්බන්තට ගොඩම ගොඩ ගියා. සිරාවටම කාර්ය අයියේ. ඊළඟට අවුරුදු 30ක් තිබ යුද්ධය අවසන් වුණා. ආයුධ වෙලඳාම් කරන්නේ උන් ගොඩ ගියා. මුදු මංකොල්ල කාර්ය කොට ගියා. රට ගොඩ ගියේ නෑ. හැබැයි ඔන්න දැන් ප්‍රථම වතාවට ඉතිහාසයේ අපිට රජයක් කියලා එකක් ස්ථාපිත වුණා. ආන්න දැන් රජයක් නියම විදියට ආපදාවට පිළියම් යොදනවා. හොරා කන්නේ ගේම් ගහන්නේ හැදෙන ගහදි පැත්තින් දැනෙන්න පටන් අරන් සුන්බුන් සෙට් එකට. අනේ සාදු. කාර්ය අයියේ මේ රටේ හිටිය බඩේනුක පණුව කනවා කිව්වහම කොලත් කනවද කියලා අහපු නායකයෝනේ. ඇයි බං කුකුල් චමියා මුළු ගේම ගියා කිව්වම බිත්තිත් එක්කද කියලා අහන බුල් කේසුත් ඉන්නවනේ. ඒ විතරක් නෙමෙයි උසායට සිකියුරිටි මිටියට කම්කරු රස්සා දෙන නායකයෝ හිටපු රටක තමන්ගේ සහෝදරයෙක් වගේ ඥාතියෙක් වගේ එක පිළියෙලකලා කතා කරන්න පුළුවන් නායකයෙක් දැන් අපිට පහළ වෙලා ඉන්න එක මොනතරම් දෙයක්ද බං? අනික රාජ්‍ය නිලධාරීන් එක සාමාන්‍ය මිනිසෙක් වගේ කතා කරන්න පුළුවන් නායකයෙක්. ඇයි කලින් හිටියේ එහෙම අය නෙවෙයිද කාර්ය අයියේ? ආයෙනම් මේක බලපන්. ඌව පළාත් ඉංග්‍රීසි ගුරු විභාගය හා ප්‍රායෝගික පරීක්ෂණයේ සමත් උසස් ජාතික ඉංග්‍රීසි ඩිප්ලෝමාධාරීන්. ඔයා ඉංග්‍රීසි ගුරුවරියක් හැටියට එන්නද බලාපොරොත්තුව? ඔව් සර්. බලන්න පොඩි ලෙක්චර් එකක් දෙන්න ඉංග්‍රීසියෙන්. මොකද්ද? ඉංග්‍රීසියෙන් ප්‍රශ්න අහන්න. What is the solution of this problem, sir? කරන් දිගට කියන්න මොකද්ද ප්‍රොබ්ලම්? Higher National Diploma in English. අයියට ඕනේ ප්‍රශ්නේ විසඳන්න නෙමෙයි මේ ගමේ ළමයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද කියලා බලන්න. ඉංග්‍රීසි වැරද්දුවොත් නෝන්ඩියට hina වෙන්නත් බලන් ඉන්න ඇති. එතකොට බලමු ඊළඟට හෙලිකොප්ටරෙන් පාත් වෙච්ච නායකයෝ කොහොමද ප්‍රශ්න විසඳන්නේ කියලා රාජ්‍ය නිලධාරීන් එක්ක. ඔන්න තැපැල් නිලධාරීන් හෙලිකොප්ටර් නායකයට කියනවා තැපැල් කන්තවරු නම් දෙන්න බෑ හෝටල් ගහන්න ඕන්න තැපැල් කන්තවරුවේ පිටිපස්ස දෙන්නම් කියලා. තැපැල්පතිට කියන්න ජනාධිපති තීන්දුවකට එකඟ වෙන්නේ නැත්නම් මට අලුත් තැපැල්පති කෙනෙක් හොයන්න වෙයි. ඔයානේ නිකම් පළයකෝ යන්න. මෙයයි ජනතා ඡන්දෙන් ආව නම් තව කොහොම තියෙයිද? ඒක නේ මට අහන්න මේක දෙනවද නැද්ද? නෑ මට ගොඩ නැගින්න ඕනේ. යකෝ මුහුදු මංගලකාරියවත් ඕනේ. ඊපස්ස කොටස දීලාට මේ වැඩක් නෑ. ගොඩනැගිල්ල අපි තැපැල් කන්තරු ගමු වෙන අලුත් තැනකට දාන්න. අලුත් තැනකට දාමු. මොකද්ද මේ ඔයගොල්ලෝ කරන්නේ ඔච්චර කාලෙ මම මෙතන කිව්වේ මුළු බිල්ඩිමම ඕනේ කියලා. මේ ගොඩනැගිල්ල ලස්සන පරණ නුවරඑළියේ අද කරනවද නැද්ද කියලා මට කියන්න. කරනවද නැද්ද? මට පේන්නේ දෙයි හාමුදුරනේ ගෝණවල සුනිල් ඇත්ත ආරූඪ වෙලා වගේ ඕ මයි ගෝඩ්. හැබැයි මං අහලා තියෙන විදිහට ගෝණවල සුනිල් ඔයිට වඩා සංවරයි. එහෙනම් අද යන්න ඉස්සෙල්ලා එකඟ වෙලා යන්න වෙන තැනක් හොයාගන්න යන්න ඉස්සෙල්ලා ගමු මේ කිව්වයන් පස්සේ සෙල්ලම් කරන්න. ඔය කාරි කියන්න. යලිසිය තැපැල් නිලධාරීට මතක් කරලා දුන්න බටලන්දේ කවුද බියර් විමි ෂෝ බලවල හිටියේ එදා දවසේ කියලා. තැපැල්පතිට කියන්න ජනාධිපති තීන්දුවකට එකඟ වෙන්නේ නැත්නම් මට අලුත් තැපැල්පති කෙනෙක් හොයන්න වෙයි කියලා. ඒ කාලේ අලුත් තැපැල්පති කෙනෙක් හොයාගන්න එක පැත්තක තියලා අපේ උන් අලුත් ජනාධිපති කෙනෙක් හොයාගත්තා. අපි ඊළඟට බලමු ජනතා ඡන්දෙන් පත් වෙච්ච සැබෑ රාජ්‍ය නායකයෙක් කොහොමද රාජ්‍ය නිලධාරීන්ට කතා කරන්නේ කියලා. අයිති තියෙන්නේ මම ඔගොල්ලෝ ගාව. දොරාරින ආහිතේ විතරයි. අයිති තියෙන ප්‍රාදේශීය ලේකමට ගාවි. පාරිමාර්ග දෙපාර්තමේන්තුවට පවරනවා නම් හොඳ අපි DCC වල තීරණ අරගත්තා. මොකද්ද වෙන්නේ ඒක? මේ සාකච්ඡා කරා යෝජනා කරා වාරිමාර්ග පවරන්න. නමුත් සභාවයකට විරුද්ධ වුණා සභාව පවරන්නේ ගැටලු තිබ්බේ. ඒ කියන්නේ සභාවට ওই තාක්ෂණික සහාය නෑනේ. නෑ නේද? ඒ නිසා ඇත්තටම අපි කරන්න ඕන ඒ තාක්ෂණ නිලධාරීන් ඉන්නේ වාරිමාර්ග දෙපාර්තමේන්තුවේනේ. ඒ නිසා ඒක වාරිමාර්ග දෙපාර්තමේන්තුවට පවරන එක නේද වඩා සුදුසු. අපි මෙහෙම කරමු. ඒ කියන්නේ වාරිමාර්ග දෙපාර්තමේන්තුවට අපි වැව පවරලා ඒකේ ආර්ථික ක්‍රියාකාරකම් තියෙනවනේ. ඒ ආර්ථික ක්‍රියාකාරකම් පිළිබඳව නගර සභාවත් එක්ක ඇග්‍රීමන්ට් එකකට එමු නේද? ඔව් ගිවිසුමක් දාලා අපි ඒකෙම. ඒකට හොඳයි නේද? ඒක වැව තියාගෙන ඉන්න ඕනේ. ආදායම් මාර්ග තියාගන්න ක්‍රමයක් හදාගමු. ස්තුතියි. ඉක්මනින් කරන්නේ කොහොමද? ආන්න දැන් තීරුම් ගත්ත නේද රාජ්‍ය නායකයෙක් තීරීමේදී ඔය කොච්චර දේවල් සැලකිලිට ගත යුතුද කියලා. ඔන්න දැන් ඒ කරපු ගොන් වැඩේ ඉඳ මෑන් මහලු මඩවක කල් ගෙවනවා. නිකන් නෙවෙයි දමනි චිරා ලට්ට ලොට්ටත් බ්ලොක් කරගෙන.
හරි අයියේ වැලිකඩත් මහලු මඩමක් හදන බව විශ්වාසවන්තී ආරංචි මාර්ග පවසනවා. කොටේ ඇසේ හොඳම තීන් එක තමයි අර බයිතක්සලාවේ අනුශාසක ජීවරධාරියෙක් ඉන්නේ. ඉන්නවා එයා ඉන්නවා කියන අර ඊපරද කිව්වනේ නල්ලමල්ලේ කතාව. කවුද කාරි අයියේ ඒ? බයිතක්සලා අනුශාසක දන්නේ නැද්ද බං? අර 이르දි උනාට තාම ටීවී එකේ BBC බලන්නේ. කවුද කොටුඩ අයියේ? ඇයි මං ඕස්ට්‍රේලියාවට ගියාම BBC පේන්නේ නැහැ කියලා නහයෙන් අඩන්නේ? ආන්නේ මාලිමාවට තමයි වැඩියෙන් අර මුදල් තියෙන 7-5ක්වත් දෙන්න එපා කිව්ව ජනතාවට. ඒක ඇහුණා අපේ චන්ද්‍රිකා ඇන්ටිට. මොකෑගුණේ මල පැන නවතට යාට මල පැන්නවා ජූලි 7යි. 7යි නෙවි 77යි. බලංග කරුදේ අර බයිතක්සලාවේ අනුශාසකතුමා කියපු දේ එතනම චකලාන්ස් කරන්නේ හොඳ වැඩේ. කොටුඩ අයියේ අපිත් නොඑක් දේවල් කියලා ඒ ඇත්තට විහිළු කරානේ. ඒ විතර නෙමෙයි බං ඉන්න නිල නිවසෙන් යන්නත් කිව්වනේ. ඒ විතරේ යයි විශ්‍රාම වැටුපත හොසි කරේ. ඒව ඉතින් යාට විතරක් නෙවෙයිනේ බං ජනතාව මේ වෙලේ ඉන්න තත්ත්වය ගැන හිතලා රජය කරපු දේවල් නේ කුකුල් චමියා. කොහොම හරි ඇන්ටිට කොච්චර මල පැන්නද කිව්වොත් තමුන්ගේ පවුලේ අරමුදලෙන් කෝටි 25ක්ම පරිත්‍යාග කරා. මට මේ වෙලාවේ ප්‍රශ්නයක් මතුවෙනවා දයාබර හීම්බබ්ස්. මොකද්ද බං? කොවිඩ් අරමුදලට සතයක්වත් නොදීපු ඒ ඇති මේ වෙලාවේ මොකෑ පැනපු ගමන් අච්චර සල්ලියක් දුන්නේ. මටත් තේරෙන්නේ නැහැ බං ඒ කාලේ අපේ බාප්පිගේ ආණ්ඩුවට මුකුත් වැරද්දක් තිබුණේ නැහැ නේද? වැරද්දක් නැති වුණාට තමුන්ගේ පවුලේ අරමුදල කෝටි ගණන් සල්ලි මකර ගත්ත දාන්න කවුද කැමති හීන්බෝ? ඊළඟ ප්‍රශ්නේ ඇයි අපි කරනවා වගේ පුතාලා මේ අයියා කරනවා වගේ තමුන්ගේ අරමුදලෙන් හට් එකක් ගහලා බැනර් එකක් ගහලා ලේබල් ගහලා සද්දයක් දාලා වැඩක් වෙන්න නැතුව කෝටි 25ක් කටකවල රජයට දුන්නේ අයියන්. මලයක් වෙන්න. මේකට තමයි හීම්බබ්ස් ක්වොලිටිය කියන්නේ. ඒ අනුව අපේ චන්ද්‍රිකා නෝනා ඔය කරපු සත් ක්‍රියාවෙන් කාටද කනේ පාර වැදුනේ? වෙනින් කාටවත් නෙමෙයි. ෆෝක් සමන්ත සංධියට